ඉතින් මේකදී අපි බලමු WordPress වගේ කම්පියුටර් එකේ වගේ ලැප්ටොප් එකේ ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද? ඊට පස්සේ WordPress ඉන්ටර්නෙට් නැතුව වුණත් පාවිච්චි කරන්න කොහොමද කියන එක ගැන මේ වීඩියෝ එකේදී අපි බලමු. මුලින්ම ඔයාලට මේකට එක software එකක් ඕන වෙනවා. ඒ software එකේ නම තමයි XAMPP. ඔයාලට XAMPP download කරගන්න පුළුවන් Google කරලා ලේසියෙන්ම. ඉතින් Google කරපුවම XAMPP තියෙනවා. ඊට පස්සේ ඔයාලට කෙලින්ම මෙතන තියෙන download කියන එකට ගියපුවම ඔයාලට මෙතන තියෙන latest version එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට download වෙනවා. right මෙහෙම download ඉවර වුණාට පස්සේ මම open කරගන්නවා. ඊට පස්සේ මෙතේදී අහනවා slow down වෙයිද කියලා කමන්න නැහැ yes කරන්න. ඊපස්සේ ඒකත් okay කරන්න. ඊපස්සේ next කරලා දාන්න. මේකදී ඔයාලා මෙන්න මේ තියෙන files ඉස්සලා FTP server එක install කරගන්න එපා. ඊපස්සේ නිකම්ම මේකත් අයින් කරලා දාන්න. next කරලා install කරලා දාන්න. මේ installation එකට සාමාන්‍ය විනාඩි 5ක් විනාඩි 10ක් විතර යනවා. ඒක වගේ antivirus එක වගේ system එකේ speed එක මේ වගේ දේවල් ගොඩක් එක බලපානවා. හරි ඊට පස්සේ ඔයාගේ firewall එකෙන් මේ විදිහට access ඉල්ලයි. ඊට පස්සේ ඒකට allow කරන්න නැත්නම් ඔයාට ඔයාගේ WordPress එකත් එක්ක internet එකට connect වෙන්න බැරි වෙනවා මෙතෙන්දී access දුන්නේ නැති වුණොත්. ඒක allow access දෙන්න. right ඊට පස්සේ මේ විදිහට load වුණාට පස්සේ මෙතන මේක මෙහෙම තියලා yes කරන්න finish කරන්න ඊට පස්සේ මෙතේදී අනිවාර්යයෙන්ම US කොඩිය දීලා save කරන්න ඊට පස්සේ ඔයාලගේ task bar එකේ යට තියෙනවා XAMPP control panel එකේ icon එක ඒක උඩ click කරපුවම හරි ඊට පස්සේ මෙතන තියෙන මේ config කියන එකට යන්න config කියන එකට ගිහිල්ලා Apache කියන එකටයි MySQL කියන එකටයි tick දෙක දාන්න සහ මෙන්න මේ start control panel minimize set කියන එකක් දාන්න එතකොට ආය මේ විදිහට load වෙන්නේ මේක task bar එකේ යට පොඩිවට තියෙනවා right ඊට මම මේ දෙකම මෙහෙම දීලා ඉතින් මම දැන් මට start කරන්න ඕනේ Apache SQL මේ දෙක හරියට start වෙද්දි අපව allow කරන්න මෙතන PHP MySQL මේ දෙක හරියට run වෙනවා නම් මෙතන Apache කියන එකයි MySQL කියන එකයි කොළ පාට වෙනවා වගේම මෙතන status එක running කියලා වැටෙනවා right දැන් අපිට ඕනේ WordPress install කරන්න ඕනේ environment එක හදාන්න ඉවරයි ඊට පස්සේ අපි දැන් download කරගන්න ඕනේ WordPress ඒකට අපිට යන්න පුළුවන් කෙලින්ම wp.org කියන වෙබ්සයිට් එකට ගිහම අපිට download කරගන්න පුළුවන් WordPress මෙතන තියෙනවා get WordPress කියන එක ඒක ක්ලික් කරපුවම latest WordPress version එක download කරගන්න පුළුවන් zip file එකක් විදිහට right WordPress දැන් download වෙලා තියෙන්නේ මම WordPress file එකට මේ විදිහට යනවා ගිහිල්ලා මෙතේ මම මේක cut කරලා අරගෙන මගේ computer එකේ C එකට යනවා C එකේ XAMPP කියන folder එකේ තියෙනවා htdocs කියලා folder එකක් මෙන්න මේ htdocs ඇතුලේ දැන් අපි අලුතෙන් folder එකක් හදමු wp කියලා කියන්නේ WordPress කියන එක short කරලා තමයි wp මම මේක simple වලින් දාන්න ඊපස්සේ මේ wp කියන එක ඇතුළට ගිහිල්ලා මම අර download කරගත්ත WordPress එක මේ විදිහට paste කරනවා. ඊට
ඊට පස්සේ මම මේක එක්ස්ට්‍රැක්ට් කරනවා මෙන්න මේ විදිහට. මම මෙතනදී මේ එක්ස්ට්‍රැක්ට් කරන්න පාවිච්චි කරන WinRAR කියලා තවත් පොඩි software එකක්. ඒක ඔයාලත් install කරගන්න තියාගන්න ඕන හොඳයි. ඊට පස්සේ මට මේක තවදුරටත් ඕන නැතිනම් මම මේක delete කරලා මේක ඇතුළට එනවා WordPress කියන folder එක ඇතුළට. ගිහිල්ලා මම මේක ඔක්කොම select කරලා අරගෙන අපහු cut කරලා මගේ WP කියන folder එකට මම මේ විදිහට ගෙනල්ලා දාගෙන මේ උඩ තියෙන WordPress කියන file එක මම මෙතෙන් delete කරනවා. දැන් අපිට පුළුවන් අපේ server එකට log වෙන්න. අපේ computer එක දැන් තාවකාලිකව server එකක් වශයෙන් පාවිච්චි වෙනවා. ඉතින් අපිට මේකට පුළුවන් මෙතන ඔයාගේ web browser එකේ උඩ local host කියලා ගහපුවාම එළින්ම මේ විදිහට SAMP load වෙනවා. ඊට පස්සේ මේකෙදි මෙතන අපි folder එකක් හදුවනේ WP කියලා. අන්න ඒ folder එකේ නම දාන්න ඕනේ. එතකොට කෙලින්ම අපේ WordPress installation folder එකට මේ විදිහට එනවා. ඊපස්සේ මෙතනදී WordPress install කරද්දී අහනවා language එක. මෙතනදී English දීලා continue කරන්න. ඊට පස්සේ මේකත් let go කියන්න. right. ඊට පස්සේ මෙතන database එක name එකයි username එකයි password එකයි database host එකයි table prefix එකයි අහනවා. අපිට දැන් database එක නැති නිසා අපිට පුළුවන් මෙතන ආපහු local host කියලා ගහපුවම එන එකේදී මේ තියෙන php my admin කියන එකට යන්න. එහෙම ගියාට පස්සේ මෙතනින් ඔයාට database එකක් හදන්න පුළුවන්. මේ උඩ තියෙන database කියන එකට click කරලා මෙතනින් අපිට database name එකක් දෙන්න පුළුවන්. මම මේකට WP කියලාම දෙනවා lazy නිසා. ඊට පස්සේ create කියලා දෙනවා. මෙතනදී අපි user කෙනෙක් හදන්න ඕනේ නැහැ. system එකේ තියෙන නිසා මේක වෙන website එකක් ගන්න නෙවෙයි තියෙන අපි විතරයි ඉන්නේ. නිසා ඒකට username password දෙන්න අවශ්‍ය නැහැ. එතකොට මේ SQL වල එන default user ගේ නම තමයි root ROOT. ඉතින් අපි ඒ user එක පාවිච්චි කරමු මෙතනදී. ඊට පස්සේ අපේ database එකේ name එක තමයි අපි හැදුවේ WP කියලා. user root password දැන් නැති නිසා මුකුත් තියන්නේ. database එක local host එකේ තියෙන්නේ. table prefix එක WP කියලා මේ විදිහට තියෙනවා. ඊට පස්සේ submit කරපුවම හරි ඔක්කොම හරි දැන් තියෙන්නේ run install කරන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ site එකේ නමක් අහනවා. මම මේකෙත් දෙනවා මගේ site එක විදිහට Ceylon Geek කියලා. ඔයාලා කැමති විදිහකට මෙතන නම දී ගන්න. ඊට පස්සේ username එක මම admin කියලා දෙනවා. password එක විදිහට මම pass කියලා දීලා එතන පොඩි password එකක් තියෙන නිසා මම ඒක confirm කරනවා උලක් නැහැ කියලා. ඊටදී email එකක් අහනවා. මම ඒක නිසා admin@ceylongeek.com කියලා මේ විදිහට දෙනවා. මෙතනදී ඔයාලා කැමති ඔයාලගේ දැනට පාවිච්චි කරන email එකක් දෙන්න. ඊට පස්සේ මට මේක දාන්න ඕනේ නැහැ. මම කෙලින්ම WordPress install කරනවා. ඊට පස්සේ මම මේකේ password එකයි username එකයි මේ විදිහට save කරගන්නවා. ඊට පස්සේ අපිට අපි දීපු username එක පෙන්නනවා. අපි දීපු password එක මෙතන පෙන්නන්නේ නැහැ. ඒ වුණාට මෙතන කියලා තියෙනවා. ඊට පස්සේ log වෙන්න තියෙනවා. අපිට දෙන්න පුළුවන් උඩ save කරගත්ත නිසා auto detect වෙලා මෙතන තියෙනවා. මම remember me දාලා login කියන එක click කරනවා. එතකොට දැන් අපේ computer එකේ තියෙන host එකේ ඔන්න අපි web server එකක් කරගත්ත host එකේ WordPress install කරගත්තා. දැන් පුළුවන් අපිට WordPress වල එක දේවල් කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු WordPress වල කරන්න පුළුවන් බේසික් දේවල් මොනවද? WordPress අපිට ඕන විදිහට හදාගන්නේ කොහොමද? මේ දේවල් අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. එහෙනම් ගිහිල්ලා එන්න. ඔයාලට සුබ දවසක්. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යට තියෙන රතු පාට subscribe button එක ඔබලා subscribe කරලා යන්න අමතක කරන්න එපා. ඔයාලට සුබ දවසක්.